නැතුව බටර් අයිසින් එක හදන්න කියලා. සහ ඒකට ඕන කරන්න මොනවද කියලා බලමු. අයිසින් හදන්න මම අද අරගන්නවා 8 ග්‍රෑම් 30යි. ඒ වගේම අයිසින් ග්‍රෑම් 250ක් අරගන්නවා. බටර් වලට වැඩි දෙගුණයක් වැඩියෙන් අයිසින් ගන්න ඕනේ. ඒ වගේම නැවුම් කිරි මම මෙතන මේ සැඳ දෙකක් අරගෙන තියෙනවා. ඕගොල්ලෝ ඉන්නේ උෂ්ණ කලාපයක නම් උෂ්ණ වැඩි පළාතක නම් අයිසින් ග්‍රෑම් 250ට වැඩිය ගත්තට කමක් නැහැ. මොකද එතකොට ඔයාලගේ අයිසින් එක ගොඩක් දෙට හදාගන්න පුළුවන් නිසා. එහෙනම් අපි දැන් බලමු කොහොමද මේ හසුවෙන්ම බටර් ක්‍රීම් අයිසින් එක හදන්නේ කියලා. බටර් අයිසින් එක හදනකොට මුලින්ම අපි කරන්න ඕනේ බටර් ටික එකතු කරලා මේ විදිහට ඒකට හරිම පහසුයි මේක හදාගන්න. ඒකට සීනි ටිකක් එකතු කරගන්නවා. එකතු කරගන්න. බටර් අගන්නකොට දෙගුණයක්. ඒ කියන්නේ බටර් ග්‍රෑම් 100කට සීනි ග්‍රෑම් 200ක් 250ක් විතර ඕගොල්ලෝ අරගන්න ඕනේ. ඒක තමයි 1:2 අනුපාතයට තමයි අපි සීනි භාවිත කරන්නේ. මේ වගේ ඉලෙක්ට්‍රික් බීටර් එකක් නැත්නම් ඔයාලට හැන්දක් හරි මේ වගේ පත්තක් භාවිත කරන්න පුළුවන්. අයිසින් එක හදාගන්න නැත්නම් සාමාන්‍ය හැන්දකින් උනත් පුළුවන්. අපි ඉලෙක්ට්‍රික් බීටර් එක ඉස්සෙල්ලාම පාවිච්චි කරන්න කලින් මේක සීනි ටික හැමතැනම විසිරෙන නිසා ස්විච් ඔන් කරන්න කලින් මේ වගේ පොඩ්ඩක් කලවම් කරගන්න ඕනේ. එතකොට සීනි ටික හැමතැනම ඉහිරෙන්නේ නැහැ. බටර් ටිකයි සීනි ටිකයි ඉස්සෙල්ලා ස්විච් ඔන් කරන්න කලින් කවලම් කරගන්න. මම සීනි ටික ඔක්කොම එකපාරට එකතු කළේ නෑ. බලන්න මම සීනි චුට්ටක් තියාගත්තා. මේ බලන්න සීනි චුට්ටක් තියාගත්තා. තියාගෙන තමයි මම අනිත්වා එකතු කළේ. ඒ ටික අපි පස්සේ එකතු කරමු හදාගෙන යන ගම. මේ වගේ දැන් මම ස්විච් ඔන් කරනවා. මෙන්න මේ වගේ වටේට තියෙන ඒවත් හොඳට අරගෙන මැද්දට දාලා අය බීට් කරන්න. කේක් එකක් හදනකොට වගේමයි මේ බීටර් එක හෝ හැන්ද එක පැත්තකට කරකවන ගම ඔයාලා මේ ටික හොඳට කවලම් කරගන්න. තව සීනි ටිකක් එකතු කරනවා. ඔයාලා මාගරින් නම් භාවිත කරන්නේ ඕගොල්ලන්ට බටර් වලට වැඩි සීනි ප්‍රමාණයක් එකතු කරගන්න පුළුවන්. මේ උෂ්ණ පළාතක ඉන්න කෙනෙක් නම් ඒ කියන්නේ ඔයාලගේ පරිසර උෂ්ණත්වයේ අනුව තව මේකට එකතු කරන්න පුළුවන් සීනි ප්‍රමාණය වැඩි වෙනවා. අපිට තව සීනි ටිකක් එකතු කරන්න පුළුවන්. නුවර එළිය ඉන්න කෙනෙකුට වැඩිය අනුරාධපුරේ ඉන්න කෙනෙකුට සමහරට හරියට බටර් අයිසින් එක හදාගන්න සීනි ටිකක් වැඩිපුර එකතු කරන්න වේවි. ඔයාලා චුට්ට බල එකතු කරන්න. දැන් බලන්න කලින්ට වැඩිය මේක ටිකක් ඝනකම් වෙලා කලින්ට වැඩිය. දැන් මේ විදිහටත් ඕගොල්ලන්ට මේ ගාන තියෙද්දිත් ඕගොල්ලන්ට කේක් එක ලේයර් කරන්න ගන්න පුළුවන්. බලන්න කප් එක ඩෙකොරේට් කරන්න මෙන්න මේ පදම හොඳට හොඳයි. එතකොට දිය වෙන්නේ නැහැ කප් එකක. වැල්ල එසන්ස් ටිකක් එකතු කරගෙන ආ කේක් එකට එකතු කරන එසන්ස් එකම එකතු කරන්න මම හැන්දක් විතර එකතු කරනවා. මම දැන් කිරි ටිකක් එකතු කරනවා. කිරි එකතු කරනකොට පරිස්සමට ටික එකතු කරන්න. ටිකක් එකතු කරගෙන බීට් කරමු. මේ ගාන ගොඩක් හොඳයි අපිට. මම දැන් කලරින් ටිකක් එකතු කරනවා. ටිකක් ගන්න. ගොඩක් දාගන්න එපා. මම මේ විදිහට එකතු කරනවා. දැන් හිමීට කවලම් කරගමු. කැමති රෝස් පාටක් මේ වෙලාවේදී ගන්න පුළුවන්. මම මේ තද රෝස පාට තමයි අරගත්තේ. මට මේකට තවත් ඕනනම් තින් සුගර් එකතු කරන්න පුළුවන්. මට අයිසින් එක තවත් ඝනකමට හදාගන්න පුළුවන්. මම මේ කියපු රෙසිපි එකට අනුව ඔයගොල්ලන්ට බටර් අයිසින් එක හදාගන්නකොට වරදින්නේ නැහැ. බැරි වෙලාවත් ඔයගොල්ලන්ගේ අතින් චුට්ටක් හරි උෂ්ණත්වය අනුව චුට්ටක් එහෙ වුණොත් වැඩිපුර සීනි එකතු කරලා මේක හරියට ගානට හදාගන්න. කලරින් එකතු කරාට පස්සේ ඔයගොල්ලන්ගේ අයිසින් සුගර් එක දිය වෙන්නේ නැති වෙන්න ඔයගොල්ලෝ කොකටත් වැඩිපුර තව සීනි ටිකක් ළඟ තියාගන්න. ගොඩාක් ඔයගොල්ලන්ට කියන්න කැමති ඔයගොල්ලෝ පුළුවන් තරම් ජෙල් ෆුඩ් කලරින් එක භාවිත කරන්න. ඒක ගොඩක් හොඳයි. බියර් කලරින් එකට වැඩිය අට අයිසින් එක හදන වෙලාවට ගොඩක් හොඳයි ජෙල් කලරින් එක භාවිත කරන්න පුළුවන් නම්. දැන් අපි බටර් අයිසින් එක හොඳට සෙටලා තියෙන. දැන් ඔයගොල්ලන්ට පුළුවන් මේ විදිහට හදාගත්ත බටර් අයිසින් වලින් කේක් ඔයගොල්ලන්ගේ කේක් එක සරස ගන්න පුළුවන්. මල් වර්ග හදාගන්න, කේක් එක උඩ කව කරගන්න, මේ ඕන දෙයක්
මේ විදිහට හදාගත්ත බටර් ක්‍රීම් එකෙන් කරගන්න පුළුවන්. බලන්න අපි නිවැරදිව අපේ බටර් ක්‍රීම් එක හදාගත්තා. බලන්න දිය ගතියකුත් නැහැ, වැඩි තද ගතියකුත් නැහැ. හොඳ ලස්සනට ගානට තියෙනවා. මම හිතනවා ඔයගොල්ලන්ට පැහැදිලි වෙන්න ඇති කියලා නිවැරදිව බටර් ක්‍රීම් එක හදාගන්න විදිහ. මම අද කියා දුන්න විදිහට බටර් අයිසින් එක හදාගන්න විදිහ ඔයාලට හරියටම තේරෙන්නේ නැති කියලා. මේ විදිහට හදාගන්න බටර් අයිසින් එකට ඔයා එකතු කරන එසන්ස් වර්ගයේ අනුව බටර් අයිසින් එකේ නම සුට්ටක් වෙනස් වෙනවා. ඔයා ස්ට්‍රෝබෙරි එසන්ස් එකතු කරොත් ඒක ස්ට්‍රෝබෙරි බටර් අයිසින් කියලා හඳුන්වන්න පුළුවන්. ඔයා වැනිලා එකතු කරොත් වැනිලා බටර් අයිසින් කියලා හඳුන්වන්න පුළුවන්. ඔයා ඔරෙන්ජ් එකතු කරොත් ඒ විදිහට, බනානා ෆ්ලේවර් එකතු කරොත් ඒ විදිහට ඔයාගේ බටර් අයිසින් එක නම් කරගන්න පුළුවන්. ඉතින් ඔයාගේ කැමැති රස අනුව මේ බටර් අයිසින් එක හදාගන්න පුළුවන්. ඒක තමයි බටර් අයිසින් එක හරියට හදාගන්න දැනගත්තොත් තියෙන වාසිය. ඉතින් මම හිතනවා ඔයාලට හුඟක් පැහැදිලි ඇති කියලා මේ පිළිබඳව. අපි ආය දවසක මේ වගේ රසවත් වැදගත් වීඩියෝ එකකින් හමු වෙමු. මම මැනිකේ. ඔයාලට සුබ දවසක්.